GSM ක්‍රේෂන් ස්වාධින YouTube නාලිකාව නිෂ්පාදනය කර ඉදිරිපත් කරන නවතම කලාත්මක වැඩසටහනයි අපේ කලාව. ශ්‍රී ලාංකික සංස්කෘතිය අසභ්‍යත්ව සුරකින අපගේ ඉපරණී නාට්‍ය සම්ප්‍රදාය ආරක්ෂා කරමින් සිංහල වංශකතාවේ නමක් තිබු කාලගුණ ගීත නාටකය රඟ දැක්වීම සඳහා සහභාගි වෙනවා දක්ෂ රංගන ශිල්පිනියන් චන්ද්‍රා සා සුභා. ලැබෙන්නේ මන්ද ලැබෙන්නේ නොලැබෙද කියා
යාව බලන්න බැරියයි ඉතින් ඕ ඉතින් යාව බලන්න බැරියයි සුන්දරි එහෙම වචන කියන එක හරියයි Thank you.
එකම ගලපලා රහු කාලෙත් පන්නලා රසවත් අරව අඹුඩේ දෙක ගීතයට රංගනයෙන් සහභාගි වෙනවා දක්ෂ රංගන ශිල්පිනියන් සුමනා සහ අජන්තා. Thank you.
හොන්දම් විසි එකම ගලපලා රාහු කාලේ පන්නලා හොඳම නැකතට ඇඳලා නිලමෙට අහලගන් හතම හොල්ලලා ලෝන් ගහලා මගුල් කාලා මංගෙනවා ගෑනියෙක් මංගෙනවා ගෑනියෙක් කටින් රට පට පතල හිටුවා පුරා ජීරුව පෙන්නලා ඉතින් ලස්සට කොඩිය දැම්මට නැට්ට පස්සේ හංගලා පූස වගේ අපේ මහ ගෙදර පින්න බැස්ස පිරිමියෙක් පින්න බැස්ස පිරිමියෙක් මිනිහා ආවද ඇවිත් කෑවද කාලා නෑවද නාලා කෑවද දැකලා නෑ මං හොයනවා ඒ වුණත් මඟ හරින්නේ නෑ අර හින්දි ටෙලි ටික බලනවා යොදන හිටියට පිරිමි ටිපිකල් ගෑනු ෆ්‍රීඩම් හොයනවා රොමැන්ටික් තැන් ෆීල් වෙනකොට අපිත් හැඟපත රිදෙනවා මොකද්ද කිව්වේ ඇහුන්න නෑ මේ අපිත් ඇඟපත රිදෙනවා ඒක මිස මට ඇහුනේ වෙන කුණු හරපය මාසෙකට දෙසැරකට අඩු නෑ සැලුන් ගානෙ දුවනවා උලන් හුණු තලි පිටින් ආවම පාට වැටෙනවා හිතනවා සරම ගලවපු බලලු බිමටට තුවා ඇඳ උඩ දානවා මමත් මගේ කට ඇරියොතින් ඔය හෙළුව ලෝකෙට පේනවා වෙලක් නෑ ගෙදර වියදම් සල්ලි මත්තෙම නැහෙනවා හරකවාගේ මං ඉරිදටයි හවසටයි යෝටි කරනවා පුතුම කැපවීමකින් ඉරිදට වැටට යන බව පේනවා දුඹුරු දිග කෙස් කසුත් ඉඳ හිට කමිස කියපු වස් කවේ කරපු අදිහෝනියක් ගැන මං දන්නවා අම්මා කියු තැනකට ගියානම් මාත් සතුටින් ඉන්නවා ඕන් ඕකනෙ බැරිදි පුංචි දේටත් අඳනවනේ ආදරේ කඳ තාම මගේ මේ පපු ඇතුලේ ගලනවා හොඳේ පල පල ගෙදර වැඩ පල කොහොම හරි මං කරනවා එව්වා දැන දැන එව්වා දැක දැක ආඩ පාලිම කියනවා දෙන්නගෙන් අපි කවුරු කෙරුවත් වැරදි මං සොරි කියනවා අදත් වෙනසක් නෑ ඉතින් සොරි වරද මං පිළිගන්නවා හත්ති ලව්වයි පතරුස් වෙනවා බැඳගෙනම අත්පා ඉන්න විටදිත් ගිරිය පුප්පා ඇබනි අඩි පොළොවේ හම්පා ගෑනු ගෑනුම තමයි අප්පා පොඩ්ඩක් අඩ දබර කොයි
කාගේ කාගෙත් ගෙවල්වල නම් තියෙනවා බතයි දෙනකං තමයි ඕවා ඕම් මට අඬ ගහනවා මේනවා මමණිකේ මේනවා ඔන්න මට අත ඔයාගෙන් අතින්ම පයියන් කවන්න ඕනේ හලිද මකුලක් කතා කරනවා ගෑස්ති වරයි මිනිහෝ ඊළඟට ලස්සන ඉන්දි ගීතයට රංගනයක් ඉදිරිපත් කරන්නේ රංගන ශිල්පිනි අජන්තා ලස්සන ඉන්දි ගීතයකට රංගනයක් බලමු. ඉදිරිපත් කරන්නේ රංගන ශිල්පිනි සුභා. නමස්කාර්! නමස්කාර්! කහියේ ක්‍යා සුනෙන්ගේ ආප්? අරේ පහලේ යේ කහියේ කහාන් දියා! මෑ කර රහි تھی کسی کا انتظار. کون ہے وہ? وہ جس سے میں کرتی ہوں پیار. اور जिससे करती हूँ मिन्नतें बार बार कैसे ऐसे
We'll be right back.